අයිබෝවන් සුබ දවසක් සියලු දෙනාටම අද මං ඕගලන්ට අරගෙන එන්නේ ඉතාමත් වැදගත් මාතෘකාවක් සාකච්ඡා කරන වීඩියෝ එක. මේ දවස්වල ගොඩක් දෙනෙක් අලුත් වාහන ඉම්පෝට් කරනවා. තමන්ගේ නමට ජපානයෙන් අලුත් වාහන ගෙනවා. ඊට පස්සේ ඒ වාහන ගෙන්නුවට පස්සේ සියලු දෙනාටම පැන්නගෙන ගැටලුවක් තමයි මේ පළවෙනි වතාවට කොහොමද මේක රෙජිස්ටර් කරගන්නේ කියලා. එතකොට මේ දවස්වල සමහරුන්ට ගැටලුව තියෙන්නේ කොහොමද මොනවද මේකට අවශ්‍ය ඩොකියුමන්ට්ස් මොනවද කොහොමද මේ ෆෝම් එක ෆිල් කරන්නේ මොකද්ද ෆෝම් එක කියන එක ගැටලු සහගතයි. ඇත්තටම මමත් ඒ ගැටලුවට මුහුණ දුන්න නිසා මට හිතුණා මේ වීඩියෝ එකක් කරලා ඔබ සියලු දෙනාටම මේක පැහැදිලි කරන්න අවශ්‍යයි කියලා. එතකොට මේක අපිට තනියම කරගන්න පුළුවන්ද? ඒවා ඒ ෆෝම් එක ෆිල් කරගන්නේ කොහොමද? ෆෝම් එක ෆිල් කරගන්න ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද ෆිල් කරගන්නේ කියන එක මම ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙනවා. එතකොට Tamanටම පුළුවන් වාහනය රෙජිස්ටර් කරගන්න අලුත් වාහනය. එතකොට අපි බලමු ඉස්සෙල්ලාම මේකට අවශ්‍ය වෙන ඩොකියුමන්ට්ස් මොනවද කියලා. එතකොට පළමුවෙන්ම ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා මේ MTA2 කියන ෆෝම් එක. MTA2 කියන ෆෝම් එක. මෙන්න මේ ෆෝම් එක වෙනදාට අපි වාහන ට්‍රාන්ස්ෆර් කරනකොට ගන්න ෆෝම් එක නෙමෙයි. මේක අලුත් වාහනයක් පළමු වතාවට ලියාපදිංචි කිරීමේදී අවශ්‍ය වෙන ෆෝම් එක. ඒකේ නම්බර් එක MTA2. එතකොට MTA2 ෆෝම් එක. ඊට පස්සේ ඔයගලන්ට අවශ්‍ය වෙනවා දිවුරුම් ප්‍රකාශයක්. දිවුරුම් ප්‍රකාශයක් අවශ්‍ය වෙනවා. ඒක සාමදාන විනිශ්චයකාරයෙක් ලවා අස්සම් කරගන්න ඕන. රුපියල් 50 මුද්‍රයක් ගහලා ඒ දිවුරුම් ප්‍රකාශය ගන්න ඕනේ. ඒකත් ෆිල් කරන හැටි මම ඔයගලන්ට කියලා දෙනවා. එතකොට මේ තියෙන්නේ ඒ ෆෝම් එක. නම් ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා ඔයගලන්ට අලුතෙන් වාහනයක් ගේනකොට ජපානයෙන් ලංකාවට ගේනකොට ඔයගලන්ට ඩොකියුමන්ට් සෙට් එකක් හම්බ වෙනවා. ඒ ඩොකියුමන්ට් සෙට් එක ඔයගලන්ට අඩුපාඩුවකින් තොරව මික්ස් කරගන්න නැතුව ඒ ඩොකියුමන්ට් සෙට් එක හැමම අරගෙන යන්න වෙනවා. ඊට පස්සේ ඔයගලන්ට අවශ්‍ය වෙනවා ෆොටෝ දෙකක්. ඒකෙත් JP කෙනෙක් ලව්වා ඒ වෙලාවෙම ඔයගොල්ලෝ අනිත් පැත්තේ සත්‍ය පිටපතක් කියලා අස්සම් කරගන්න ෆොටෝ දෙකක් අවශ්‍ය වෙනවා. ඒක අත්‍යවශ්‍යත් නෑ. ඇත්තටම මම එතනදී මම රෙජිස්ටර් කරන්න ගියාම එතෙන්දී JP මේවා සර්ටිෆයි කරන එක එච්චරම අදාළ නැහැ. ඉම්පෝර්ට් ඩොකියුමන්ට්ස් ටික ඔයගොල්ලෝ අරන් යන්න ඕනේ. වාහනේ ඉම්පෝර්ට් කරනකොට ඔයගොල්ලන්ට හම්බ වෙන ඩොකියුමන්ට්ස් ටික ජාතික හැඳුනුම්පතේ කොපියක්. තමන්ගේ ජාතික හැඳුනුම්පතේ කොපියක් අවශ්‍ය වෙනවා. එතකොට මේ JP සහතික කරන ටික ඔයගොල්ලෝ තමන්ගේ ප්‍රදේශයේ ඉන්න JP කෙනෙක් ලව්ව සහතික කරගෙන යන්න. මම නැවත මතක් කරන්න MTA2 ෆෝම් එක, import documents set එක, passport size ෆොටෝ දෙකක් JP සහතික කරලා දිවුරුම් ප්‍රකාශයේ JP සහතික කරලා රුපියල් 50ක මුද්‍රයක් උඩ තමන් අස්සම් කරපු JP කෙනෙක් ලව්ව සහතික කරගන්න ඕන. ජාතික හැඳුනුම්පතේ කොපියක්. ෆොටෝ කොපියක්. ඊළඟට මම ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද මේ ෆෝම් එකේ ෆිල් කරන්නේ කොහොමද කියලා. මුලින්ම ගමු අපි මේ දිවුරුම් ප්‍රකාශය. දිවුරුම් ප්‍රකාශයේ එතන තමන්ගේ ඇත්තටම මේක පුරවන්න පුළුවන් සිංහලෙන්. මම මේ ෆෝම් එක ඔයගලන්ට මම ලින්ක් එකක් දාන්නම්. පළවෙනි කමෙන්ට් එකේ හෝ මගේ මේ වීඩියෝ එකේ මම මේකේ ලින්ක් එකක් දාන්නම්. ඒකට එතකොට ඔයගලන්ට ඒක කොපි කරලා ගත හැකියි. එතකොට ඇත්තටම දිවුරුම් ප්‍රකාශය තියෙනවා. දිවුරුම් ප්‍රකාශ A කියන දිවුරුම් ප්‍රකාශය තමයි මේකට ඕන වෙන්නේ. A දිවුරුම් ප්‍රකාශයේ A කියන ෆෝම් එක. එතකොට අපි බලමු කොහොමද අපි මේ ෆෝම් එකේ මොනවද ෆිල් කරන්න තියෙන්නේ කියලා. සමහරුන්ට මේක තමයි ගැටලුවකට එන්නේ. එතකොට මේකේ තියෙනවා සයිස් එක, නම්බර් ප්ලේට් සයිස් එක දාන්න තියෙනවා. මුලින්ම නම්බර් ප්ලේට් සයිස් එක දාගන්න ඕන. එතකොට
ඇත්තරම් කාර්යයකට වගේ නම් එතන ගියාම ඒ කාර්යාලයේ නාරායන්පිට ලියාපදිංචි කරන වාහන ලියාපදිංචි කරන කාර්යාලයේ තියෙනවා බෝඩ් එකක ගහලා ඒ නම්බර් වගේක් ඒ සයිසස් එක්ක ඒ නම්බර් ප්ලේට්. එතකොට Tamanගේ වාහනයට අදාළ නම්බර් ප්ලේට් වර්ගය මොකක්ද කියන එක එතනට ගිහිල්ලා මේකේ ෆිල් කරගන්න පුළුවන්. ඊළඟට තියෙනවා name with initial. මේ ෆෝම් එක ෆිල් කරන්න ඕනේ කැපිටල් ඉංග්‍රීසි අකුරින්. name with initial තමන්ගේ ඉනිෂියල් මුල් අකුරු සමග නම ඉංග්‍රීසියෙන් කැපිටල් අකුරෙන් පුරවන්න. එතකොට full name of owner, full name ඔගේ සම්පූර්ණ නම ඉංග්‍රීසියෙන් ලියන්න. එතකොට title එක Mr, Mrs, the Mr කියන එක. ඊට පස්සේ ID type, national ID කියලා දාන්න ඕනේ. ID type. එතකොට එතන දාන්න ඕනේ number. මෙතන තියෙනවා 1 2 3 4 5 කියන එක. එතකොට ID type එක national ID. අපි ගෙනියන්නේ national ID එක. passport එක ගෙනියනවා නම් passport number 2. එතකොට මේ අංකය විතරයි මේ කොටුව ඇතුලේ දාන්න ඕනේ. එක මේකේ ෆෝම් එකේ තියෙනවා national ID. national ID එක නම් අපි එක දානවා. passport එකේ කොපියක් අපි ගෙනියනවා නම් ඒ passport එක 2. මෙතන තියෙන්නේ number කරලා තියෙනවා passport කියලා 2. එතකොට identity card number එක දාන්න ඕන. address of තමන්ගේ identity card number එකේ තියෙන identity card එකේ තියෙන address එක දාන්න ඕන. ඊළඟට බලමු අපි අංක 7 province western province තමන් ඉන්න පළාත. එතකොට licensing authority කොහෙද තමන් ලයිසන්ස් කරන්නේ කියන එක. දැන් තමන්ගේ ප්‍රදේශයේ ලයිසන්ස් කරන කාර්යාලය ප්‍රාදේශීය ලේකම් කාර්යාලය කොහෙද තියෙන්නේ ඒක තමයි එතනට දාන්න ඕනේ licensing authority කියන එකට දාන්න ඕනේ මේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය කොහෙද කියන එක. එතකොට district එක දාන්න ඕනේ අංක 9. එතකොට ownership අංක 10 ownership එක මොකද්ද? ownership එක කියන්නේ අපි private vehicle එකක් නම් මෙතන තියෙනවා අංක 1 private. එතකොට අංක 1 කියලා දාන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා please indicate whether use for. අපි use කරන්නේ මොකටද වාහනේ කියන එක. ඊට පස්සේ අංක 12 ඒක දාන්න ඕනේ transport of passengers. තමන්ගේ වාහනේ passenger අපි කාර් එකක් නම් ඒ passenger කියලා transport of passenger. ඒ වගේ විවිධාකාර මෙතන තියෙනවා අංක 6ක් transport of goods, goods and passengers. ඒ අදාළ තමන්ගේ වාහනේ අදාළ කාර් එකක් නම් transport of passenger. ඊට පස්සේ අංක 13 registration status. මේක දාන්න තියෙන්නේ දැන් අපි වාහනයක් ජපානයෙන් ගෙන්නුවා නම් ඒක recondition කියලා තමයි වැටෙන්නේ. recondition මම දානකොට මම දැම්මේ recondition කියන එක. ඒක තියෙනවා locally built, recondition, brand new. එතකොට brand new දැන් කම්පැනියෙන් ගන්නවා නම් brand new කියලා දාන්න ඕනේ. දැන් අපි ජපානයෙන් ගෙන්නුවොත් ඇත්තටම වැටෙන්න ඕනේ recondition කියන එක. recondition තමයි එතන නම් අංක 2 recondition. එතකොට අංක 14 මෙතන තියෙනවා is it a DPL vehicle? DPL vehicle කියන්නේ විශේෂ දූත මණ්ඩල සතු වාහනයක්ද නැද්ද කියන එක. ඒක අපිට අදාළ වෙන්නේ නැහැ. ඒක අපි no කියලා දාන්න ඕනේ. ඊට පස්සේ manufacturer's description of vehicle type. මෙතන vehicle type කීපයක් තියෙනවා. පළවෙනි එක මේකේ තියෙන motor car කියලා. එතකොට අංක 1 කියලා අපි දානවා motor car. motor මේකේ තියෙනවා විවිධාකාර වර්ග. ඒ තමන්ගේ වාහනයේ අදාළ වෙන type එක මොකක්ද කියලා දානවා. දැන් කාර් එකක් නම් motor car අංක 1. ඊට පස්සේ තියෙනවා අංක 16 make Japan. එතකොට model type body type එක SUV ද sedan ද මොකක්ද කියන එක ඒක අර vehicle documents වල තියෙනවා මේක. sedan තමන්ගේ අර inspection document එකක් වෙනවා document set එකේ ජපානයෙන් එනකොට ඒකේ තියෙනවා inspection sheet එකක්. ඒ inspection sheet එකේ තියෙනවා තමන්ගේ chassis අංකය, engine number එක, chassis number එක, එතකොට body type එක, petrol ද diesel ද, එතකොට ඒ සියලුම දේවල් ඒ inspection report එකේ ජපානයෙන් එන ඒ report එකේ page එකේ ඔක්කොම සඳහන් වෙලා තියෙනවා.
වාහනේ දිග පළල මේකතර මේ ෆෝම් එකේ දාන්න තියෙනවා වාහනේ දිග පළල කොච්චරද අපි බලමු ඉස්සරහට මොකද්ද කියලා. කොට year of manufacture ඒකත් ඒ document sheet ඒ documents ගොඩේ ජපානයෙන් එන ඒ documents inspection sheet එකේ තියෙනවා සියලුම තොරතුරු. ඒක දාන්න ඕනේ year of manufacture මොකද්ද කියලා. country of origin එතකොට එතන දාන්න තියෙන්නේ ජපානයෙන් එන එක නම් ජපාන්, ඉන්දියන් වලින් එන එක නම් ඉන්දියන්. ඒ වගේ අංක 21 බලමු. chassis number එක ඔයගලන්ට ඒ document set එකේ තියෙනවා. chassis number, engine number එක ඊළඟ 22 ඊළඟ 23 color එක මොකද්ද color එක තියෙන එක color එක මොකද්ද කියලා ඒ document set එකේ තියෙනවා. එතකොට ඒතර color 2 color 1 color 2 කියලා තියෙනවා. 2 colors නම් ඒ 2 colors දාන්න පුළුවන් ඒක document එකේ තියෙනවා. fuel use මොනවාද fuel use කරන එකද gasoline petrol diesel ඒ වගේ තියෙනවා. cylinder type අංක 25 cylinder type cc ඒකත් ඒ document එකේ තියෙනවා. ජපානයෙන් එනකොට inspection sheet එකේ තියෙනවා තමන්ගේ වාහනේ කොච්චර engine capacity එකක් තියෙනවද කියලා 1500 එතකොට 1000 ඒ වගේ cc ධාරිතාවේ ඒ document set එකේ ඔයගලන්ට හොයාගත්ත හැකියි. එතකොට wheel base එක ගොඩක් වෙලාට කාර් වලට යන්නේ නැහැ මේක වෙන vehicle වලට යන්නේ. wheel base එක තියෙනවා නම් ඒ wheel base එක දාන්න පුළුවන්. එතකොට 27 අංක tire size එක ඒ document වල තියෙනවා tire size එක මොකක්ද කියලා තියෙනවා. front එතකොට DS කියලා තියෙනවා front single ද dual ද front එක අංක 27 යටතේ tire size එක front එකේ single rear එකේ single rear එකේ double නම් ඒ අදාළ වාහනේ දාලා වෙන විදිහට දාන්න ඕනේ. ඊට පස්සේ අංක 28 overall measurement length එක ඒකත් ඒ documents වල තියෙනවා. ඒක ඔයගොල්ලන්ට හොයාගත්ත හැකි length එක inspection sheet එකේ තියෙනවා. වාහනේ length එක මොකද්ද, width එක මොකද්ද, height එක මොකද්ද, එතකොට seating capacity එක කොහොමද, අංක 30 driving side එක අපිට එන්නේ right hand ලංකාවට එන්නේ ඔක්කොම right hand ඒවා. අංක 31 weight vehicle එකේ weight එක කොච්චරද, unit කිලෝග්‍රෑම්ද ටොන්ද මොනවාද කියන එක දාන්න ඕන. අංක 32 gross vehicle weight ඒකත් ඒ document වල තියෙනවා ඔයගොල්ලන්ට හොයාගත්ත හැකි. unit of measure kg කිලෝග්‍රෑම් ටොන් අදාළ වෙන ඒ unit of measure එක දාන්න කිලෝග්‍රෑම්ද ටොන් වලින්ද තියෙන්නේ කියලා දාන්න. ගොඩක් වෙලාවට කිලෝග්‍රෑම් වලින් තමයි තියෙන්නේ. එතකොට payload එක මොකද්ද කියලා දාන්න ඕනේ. ඒක documents වල තියෙනවා. unit of measure ඒකත් බලන්න කිලෝග්‍රෑම් වලින් තමයි දාලා තියෙන්නේ. කිලෝග්‍රෑම් කියලා දාලා තියෙනවා. weight and measurement certified by එතකොට මම නම් දැම්මේ ඩීලර් කියලා. එතකොට ඩීලර් අපි ජපානයෙන් ගෙන්නන කරා මම ඩීලර් කියලා දැම්මේ. ඒවා පොඩි පොඩි දේවල්. එතකොට ආධාර නිලධාරියෙක් ඔයගොල්ලෝ ෆෝම් එක අරන් ගියාට පස්සේ එතන නැවත මේක චෙක් කරනවා. එතකොට ඒගොල්ලෝ වැරදි තියෙනවා නම් පොඩි පොඩි වැරදි තියෙනවා නම් කියයි. ඒක ලොකුවට හිතන්න එපා. එතනද ගියාම මේක බලලා තමයි ඒගොල්ලෝ ડોකියුමන්ට් සෙට් එකත් එක්ක බලලා තමයි ඕගොල්ලන්ට ඒ වාහනේ අදාළ පොත ඕගොල්ලන්ට ලබා දෙන්නේ. එතකොට ඒ ගැන චූටි වැරදීමක් වුණත් ඒක එතනදී හදාගත්ත ගන්න පුළුවන්. 35 import license එකකටද ගේන්නේ කියලා. අපි import license එකක් නෙමෙයි නම් import license කියන්නේ සමහරුන්ට දෙනවනේ permit. ඒ permit එකට කියන වාහනයක් නම් මේක දැන් අපි කියන්නේ no කියලා දාන්න ඕනේ. ඊට පස්සේ එතනින් එහාට තියෙන මේ permit එකකට නම් ඒකට අදාළ වෙන details ටිකක් දාන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයගලන්ට අංක 38 custom entry number. ඒතකොට custom clear කරාම custom එකකින් දෙනවා ඔයගලන්ට හම්බන්තොටින් දෙනවා document එකක් custom clearance form කියලා. ඒකේ තියෙන date ඒකේ number එකක් තියෙනවා. ඒ number එක අංක 10ක number එකක්. ඒක ඔයගලන්ට ඒ document එක ඔයගලන්ට හම්බන්තොටින් දීපු ඒ custom clearance document එකේ ඒ number එක තියෙනවා. date of customer entry. එතකොට ඒ custom clearance form එකේ තියෙන date එක මෙතනට දාන්න ඕන. ඊට පස්සේ ඕගොල්ලෝ අංක 40 date of clearance of ඕගොල්ලෝ සල්ලි
කස්ටම් එකට කස්ටම් චාර්ජස් ගෙවන ඩේට් එක. එතකොට කස්ටම් චාර්ජස් ගෙවුවාම ඔයගලන්ට රිසිප්ට් එකක් හම්බ වෙනවා. අන්නේ රිසිප්ට් එකේ ඩේට් එක මෙතන දාන්න ඕන. date of declared by dealer. එතකොට ඕගොල්ලෝ හම්බන්තොටින් වාහනේ ගත්ත ඩේට් එක තමයි මෙතනට දාන්න ඕන. එතකොට name of importer කියන එකක් තියෙනවා අංක 42 ඒ name of importer කියන එකට ඔයගොල්ලෝ පුද්ගලික වාහනේ ගෙනාවා නම් ඔයගොල්ලෝ ඔයාගේ නම දාන්න තියෙන්නේ. අදාළ ඒ මං ගෙනාවා නම් මගේ නම දාන්න තියෙන්නේ. එතකොට address එක දාන්න තියෙනවා address of importer. එතකොට මම ගෙනාවා නම් මගේ නම එතන දාන්න තියෙන්නේ. වෙන කම්පැනි වල නම් නෙමෙයි. මෙතන private ගෙන්නුවා නම් මගේ නමට personal මගේ නමට ගෙන්නුවා නම් මගේ නම තමයි මෙතනට දාන්න ඕනේ. අංක 42A 42B. ඒ දෙක ඒ විදිහට පුරවන්න. මේක තියෙනවා dual ownership ද කියලා අහනවා 43 ඒක no කියලා දාන්න. ඊට පස්සේ 43A specify type. ඒක අපිට අදාළ වෙන්නේ නැහැ. ඇත්තටම එතනින් එහාට මුකුත් අදාළ වෙන්නේ නැහැ. එතන තියෙන 43B කියනත් ඒකත් අදාළ වෙන්නේ නැහැ. ඒක ෆිල් කරන්න එපා. ඒ ටික 43න් පල්ලෙහාට මොකුත් අපිට ෆිල් කරන්න අවශ්‍ය නැහැ. එතකොට මෙතන තියෙනවා signature of applicant. මගේ නමට මම private ජපානයෙන් ගෙන්නුවා නම් මම තමයි මෙතන අස්සම් කරන්න ඕනේ. signature of applicant මම අස්සම් කරන්න ඕනේ. ඊට පස්සේ signature of importer. importerත් මමමයි මගේ තමයි අස්සන ගහන්න ඕනේ. ඒ තැන් දෙකේම තමන්ගේ අස්සන දාන්න ඕන. එතකොට ඒ අස්සම් කරපු date එක දාලා මේ form එක fill කරගෙන දියුරුම් ප්‍රකාශයත් අරගෙන ෆොටෝ දෙකයි ජපානයෙන් ගෙන්නනකොට ඒ ඔරිජිනල් ඩොකියුමන්ට් සෙට් එකක් යනවා. ඒ ඩොකියුමන්ට් සෙට් එකයි තමන්ගේ ඩෙන්ටිටි කාඩ් කොපි එකකුයි අරගෙන මොටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවට ගිහිල්ලා තමන්ගේ රෙජිස්ට්‍රේෂන් එක කරගන්න පුළුවන්. මේ පිළිබඳ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මම ඒ කමෙන්ට්ස් වලට පිළිතුරු ලබා දෙන්නම්. බොහොම ස්තුතියි. සුබ දවසක්.